අයිබෝවන් කාලින ප්‍රවෘත්තියේ වාර්තාකරණයේ අංක 1 හරිතේ හරියටම කියන සියත රාත්‍රී ප්‍රවෘත්තියේ විකාශයයි මේ මම වත්සලා හෙට්ටිමුල්ල ප්‍රථමයෙන් පුවත් සිරස්තල Aeroflot Guanyane, Gatalua, Russia, Sri Lanka, Mitudama, Paludukerna, Lakunu, Sri Lanka, Vesitina, Sancharaki, Nut, Russia, Vasir, Ratagin Wagani, Russian Guanyane, Piliban, the Gatalua, Sri Lanka, Russianu, Rajatantrika, Gataluak, Neve, Ranil, Russia, Vatakiai, Pautina Tatuagan, Nitipati, Sanduda, Adikarnita, Danum Deneva, Vishabar Amati, Nimal Kiai, Masa Gananakatapasu, Ganan Usa, Velanda Polita, Ah, Laugh Gas. Kilogram Dolahai Dashama Paha Rupial High Dahas Atasia Panahai Kilo Paha Rupial Dedahas Hatsia Hatalihai Diesel Saha Petrol Sanchita Abasan Jalid Digupolim Diesel Beda Harry Matsima Karai Bus Dahavaneat Hetasita Sima Way Sahal Ate Tava Sati Dekakata Vitarai Sahal Mol Himian Anaturu Hangavai Bala Sanasena Nella Ganuberi Ahas Usatanagi Elevalu සමගි ජනබලවේගෙන් හෙට සිට දැවැන්ත වගා සංග්‍රාමයක් සජිත් කියයි ප්‍රවීණ රංගන ශිල්පිනී සුමනා අමරසිංහ දිවි මඩලට සමුදෙයි 2022 දෙවන පාසල් වාරය හෙටින් ඇරඹෙයි හත් වසරකට පසු එළියට ආ මහසෙන් ප්‍රථමයෙන් දේශීය පුවත් Aeroflot Guanyaneta Nikutkala, Piasa Tahanamat Samaka Hatagat, Arbu the Kari Tapir, Mevanita, Sri Lanka was Saharusia Watara, Rajatantrika Gataluak, Nirman Ekarmin Pavatinava, Merata Sitina, Sanchara Kinta, Waha, Sea Rata, Paminin and Lesseter, Danuati Rusiava, Esandaha, other Vishesha Guanyanakna, Sri Lanka Vata, Evatibuna, Meatara Rusiano, Aeroflot Guanyani, Sidwima, Sri Lanka was Saharusia Watara, Gataluak, Novanabava, Agramatia, Ranil Vikramasingha, Rusiava. Than Vati Beneva. Kesevitat may some band in when a Nithime Katitu, Kadinimin Sidukan Lesatai, Agrama Tivaria, Adikarana, Amativariata, Denum di Ate. Russianu Aeroflot Samagame, Guanyane Siduvima, Mevanavita Sri Lanka Vasa, Russia Vatre, Rajatantrika, Gatulu Nirmani Karmin Pavatinava, Danatamat Aeroflot Guan Samagame, Sri Lanka Vasan the Hakirana, Vanicha Guan Gaman Atituavasan, Russian Raja Adal Siduima Samban, then Mevanavita, Sia Oprasa de Delilis, Sri Lanka Vata Palakarati Beneva, Wahama Aeroflot Guanyane, Sri Lanka Vin Nitaskirimata, Avasha Katitu Sudanam Kernelisai, Russian Raja, Denum de Tibene, Russia Visitina Sri Lanka Tana Patina de Kandava, Russian Raja Visin, Daddy Oprasade Palakaratibuna. Meatra Matuvi Yati Mema Gatalu Sambandain, Vishabhara Amatya Nimal Siripal the Silva, other Vishisha Madhisaka Chavak Pavatun Labua. Make a Rajeta Vudu Naduakat Neve, make a Paudgalika, Samagam Dekak Atara, Atiunu, commercial givesumak, Emanaptank, Vanija givesumak, Kadakirim Pilibandava, Iduripat Karan Lada Nadua. A Paminiling Kiasitine, Gorebasupu Guanyanava, Tamanta Iti Guanyanava Kilakianava, Celestial Aviation Trading Samagama, A Guanyanava, Risekakuda. Aeroflot සමාගමට දීලා තියෙනවා මේ ගුවන්යානාවට ගෙවිය යුතු වාර්ෂික නැත්නම් මාසික බදු මුදල් නිසියාකාරයෙන් ගෙවලා නැහැ ඒ නිසා මේ ගුවන්යානාව අත්අඩංගුවට අරගෙන ඒ මුදල අය කරලා දෙන්න කියලා අපේ සිවිල් මහාධිකරණයෙන් ඉල්ලීමක් කරලා තියෙනවා දෙවෙනිදා තීන්දුවක් දීලා තියෙනවා මේ ගුවන්යානය අත්අඩංගුවට ගන්න එහෙම නැත්නම් මේ ගුවන්යානයට ප්‍යාසර කරන්නට බැරි තහනමක් පනවලා තියෙනවා. මෙවැනි අවස්ථාවකදී අපි නීතියට ගරු කළ යුතු නිසා මේ පිළිබඳව නීති උපදෙස් ලබා ගත්තා. මේ බව Aeroflot සමාගමට දැන්නුවා. ඔයා ඉල්ලීමක් කරොත් අපිට මේ ගුවන් යානය ගෙනියන්න ඉඩ දෙන්න පුළුවන්. රුසියානු තානාපතිතුමාටත් දැන්නුවා. නමුත් ඒගොල්ලෝ ඉල්ලීමක් කරේ නැහැ. ඒ නිසා අපේ පැත්තෙන් කිසිදු වරදක් අපෙන් වෙලා නැහැ. ඉතින් දැන් අධිකරණ නියෝග වලට අපිට අත ගහන්න බෑනේ. ඒ මතක ගැහුවොත් ඔබතුමාලම කියයි මෙන්න අධිකරණ නියෝග වලට අත ගහනවා නීති ආධිපත්‍ය කඩනවා කියලා. විශේෂ බාර අමාත්‍ය නිමල් සිරිපාල් ද සිල්වා මෙලෙස කුමන ප්‍රකාශයන් සිදු කළද මේ වන විටත් රුසියාව සහ ශ්‍රී ලංකාව අතර පවතින මිත්‍රත්වය සහ රාජතාන්ත්‍රික බැඳීම් පළුදු වෙමින් පවතිනවා ඊට හොඳම උදාහරණය වන්නේ රුසියාව විසින් ශ්‍රී ලංකාවේ සංචාරය කරන සිය සංචාරකින්ට වහාම සිය රට පැමිණෙන ලෙසට දැනුම් දී තිබීමයි අද පෙරවරුවේ මොස්කව් සිට පැමිණි ඒ 320 300 දරන Aeroflot ගුවන්යානයකින් රුසියානුන් 275 දෙනෙකු මෙලෙස ශ්‍රී ලංකාවේ සිට එරටට ගෙන්වාගෙන තිබෙනවා
කිසිදු මගියෙක් නොමැතිව මෙම ගුවන් යානය ශ්‍රී ලංකාවට පැමිණ ඇති අතර ඒන අනතුරු 275 දිනකෝ පමණ වන රුසියානු ජාතිකයින් මෙලෙස රුසියාව බලා රැගෙන ගොස් තිබෙනවා. ගුවන්තොටුපලෙන් පිටත් යාමට පෙර රුසියානු ජාතික කාන්තාවක් වන එලිනා මෙසෙන්කෝවා ප්‍රකාශ කර සිටියේ තමන් ඇතුළු කණ්ඩායම දින 14ක සංචාරයක් සඳහා ශ්‍රී ලංකාවට පැමිණි බවයි. තමන් ඇතුළු පිරිස හික්කඩුව ප්‍රදේශයේ රැඳී සිටි අවස්ථාවේදී රුසියානු රජය කළ දැනුම් දීමකට අනුව සංචාරයේ දින 7කින් අත්හිටුවා මෙලෙස හදිසියේම ශ්‍රී ලංකාවෙන් පිටත් යාමට පැමිණි බව ඇය ප්‍රකාශ කර තිබුණා. ශ්‍රී ලංකාවේ සංචාරයේ කිරීම සුදුසු බවට රුසියානු රජය මීට පෙර ප්‍රකාශ කර තිබුවවත් හදිසි ඇතිවූ මේ තත්ත්වය පිළිබඳව දැඩි ලෙස කම්පාවට පත්වන බවත් ඇය සඳහන් කළා. ශ්‍රී ලංකාවේ සංචාරයේ කිරීමේදී ඉන්ධන නොමැතිකමටත් විදුලි කප්පාදුවටත් මුහුණ දෙමින් බොහෝ ගැටලු මැද්දේ ශ්‍රී ලංකාවේ සංචාරය කළ බවද ඇය සඳහන් කරනවා. රුසියානු සංචාරකයන් නිසා ශ්‍රී ලංකාවට ඩොලර් ලැබෙන බවත් මේ තීන්දුව නිසා ශ්‍රී ලංකාවට එය අහිමි වන බවත් ඇය අවධාරණය කළා. රුසියානු ජනාධිපතිවරයා මෙම සිදුවීම පිළිබඳව දැඩි තීරණයක් ගනු ඇති බවද එලේනා මෙසෙන්කෝවා වැඩිදුරටත් ප්‍රකාශ කළා. එබැවින් ශ්‍රී ලංකාවේ සිදු කරන සංචාරයන් වහමා සිටුවා ආපසු පැමිණෙන ලෙසට රුසියානු රජය දැනුම් දී ඇති බවද ඇය සඳහන් කළා. මේ අතර රුසියානු සංචාරකින්ට මග පෙන්වන ජාත්‍යන්තර සමාගමක ශ්‍රී ලාංකික නියෝජිතයෙකු ඇති වී තිබෙන තත්ත්වය සම්බන්ධයෙන් මෙලෙස අදහස් පළ කළා. මම රෂන් ගයිඩ් කෙනෙක්. දැන් අද ප්‍රශ්න උනේ දැන් මේ දැන් අද අපි ඩිපාච් එකක් ගෙනල්ලා දැම්මා. මම ගෙස්ලා 70ක් 80ක් විතර ගෙනල්ලා අපේ ඩිපාච් එක අද කරා. ඒ වුණාට දැන් අපි අට රයිවල් එක නැහැ. අපේ ෆ්ලයිට් ඔක්කොම කැන්සල්. ඉතින් මේකට හේතුව කියන්නේ ඉතින් අර ලංකාවේ ෆ්ලයිට් එක නතර කරගත්තු එක. ඉතින් ඒකට ප්‍රතිචාර දක්වලා තියෙනවා රුසියාවලින් ආයේ ෆ්ලයිට් සෙවන් නැහැ කියලා. ඉතින් ඒක ලොකු පාඩුවක්. ඇත්තටම ලංකාවේ දැන් මේ හැමදේම හැම ප්‍රශ්නයක්ම තියෙද්දි රෂියන්ස්ලා විතරයි ආවේ. කොරෝනා පස්සේ තියෙද්දිත් රෂියන්ස්ලා විතරයි ආවේ. ඉතින් ඒකට බය වෙන්නේ නැතුව එයාලා තමයි ලංකාවට එව්වේ. අංක එක ඩොලර්ස් ලංකාවට නැති එක තවත් මේ වෙනවා. ගෙස් කෙනෙක් ලංකාවට ආවොත් එහෙම ෆැමිලි කාර්යයකින් ඉඳලා හම්බ කරනවා. එතකොට ඒ හැමදේම නැති වෙනවා. එතකොට මේ ලංකාවේ ඉතින් තවත් ඉතින් තියෙන කොමනෝ එක වැටෙනවා. ඒරොෆ්ලොට් ගුවන් යානයේ අදාළ සිදුවීම සම්බන්ධයෙන් මේ වන විට අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහද සිය අවධානය යොමු කර තිබෙනවා. මෙම ගැටලුව දෙරට අතර පවතින ගැටලුවක් නොවන බවත් ඒ පුද්ගලික නීතිමය ගැටලුවක් බවත් අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ රුසියාවට දන්වා තිබෙනවා. නෛතික ක්‍රියාවලිය කඩිනමින් සිදු කරන ලෙසටයි අගමැතිවරයා අධිකරණ අමාත්‍යවරයාට දැනුම් දී ඇත්තේ. නිවේදනයක් නිකුත් කරමින් විදේශ කටයුතු අමාත්‍යාංශය පවසන්නේ SU-289 ඒරොෆ්ලොට් ගුවන් යානය බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තුටුපලෙන් ගුවන්ගත වීම වළක්වාලමින් ජූනි මාස දෙවන දින බස්නාහිර පළාත් වාණිජ මහාධිකරණය විසින් වාර්ණ නියෝගයක් නිකුත් කර ඇති බවයි. මෙම නඩුව පැමිණිලි කාර පාර්ශ්වයේ වන සෙලෙස්ටියල් ඒවියේෂන් ග්‍රේඩියන්ට් 10 ලිමිටඩ් නැමැති අයර්ලන්ත සමාගම පළමු විත්තිකරු වන ඒරොෆ්ලොට් මහජන ඒකාබද්ධ කොටස් සමාගම සහ දෙවැනි විත්තිකරු වන කටුනායක ශ්‍රී ලංකා ගුවන් තුටුපළ සහ ගුවන් සේවා සමාගමේ වැඩබලන ගුවන් නාවික ප්‍රධානි එන්.සී. අබේරත්න මහතාට ඉදිරිව පවත්නා වාණිජමය අවුලක් හා සමෙදි නඩුවක් බවයි විදේශ කටයුතු අමාත්‍යාංශය පෙන්වා දෙන්නේ. මේ වන විටද අධිකරණය මෙම නඩුව සම්බන්ධයෙන් අවසන් තීරණයකට එළඹ නොමැති බවත් මෙය සාමාන්‍ය රාජතාන්ත්‍රික මාර්ග ඔස්සේද සාකච්ඡාවට මඳුන් වෙමින් පවතින බවත් විදේශ කටයුතු අමාත්‍යාංශය ප්‍රකාශ කළා. විශේෂයෙන්ම ශ්‍රී ලංකාව මේ වන විට මුහුණ දී සිටින ඉන්ධන ගැටලුව ඇතුළු ආර්ථික ගැටලුවලට පිළිතුරු සෙවීම සඳහා රුසියාව සමගද සාකච්ඡා ආරම්භ කර තිබුණා. ඉන්ධන අඩු මුදලක් යටතේ ලබා ගැනීම සඳහා වන අවස්ථාව රුසියාවෙන් ශ්‍රී ලංකාවට හිමිවෙමින් පවතින පසුබිමක් තුලයි මෙම ඒරොෆ්ලොට් ගුවන් යානයේ සිදුවීම ශ්‍රී ලංකාවට දැඩි ලෙස අවාසි සහගත තත්ත්වයක් උදා කරමින් තිබෙන්නේ. අද වෙනකොට අපි දන්නවා රුසියාවත් තරහ කර ගැනීමේ ඉමකට මේ රට ඇදගෙන ගිහිල්ලා තියෙනවා. ඔබ දන්නවා ඩොලර් 110ට ගන්න තෙල් බැරලෙ ඩොලර් 30ට එහෙම නැත්නම් 70ට ගන්න පුළුවන් රටක් රුසියාව කියලා කියනවා. රසායනික පොහොර අර්බුදයට උත්තර ලබා ගන්න පුළුවන් රටක් රුසියාව කියලා කියනවා. ඒ රුසියානු සංචාරකයන් ටිකවත් ලංකාවට ආවේ නැත්නම් මොනම විදේශ විනිමය ප්‍රමාණයක් මේ රටට එන්න මාර්ගයක් නැහැ. අපේ තේ වලින් දෙවෙනියට වැඩිම ප්‍රමාණය ගන්න රට එහෙම රටක ගුවන් සේවයක ගමන් වාරය වහාම අවලංගු කරන්න කියලා අධිකරණයකින් නියෝගයක් දෙනවා නම් දෙයි හාමුදුරුවනේ කොච්චර හිතලා මතලා බලලා දෙහෙම තීන්දුවක් දෙන්න ඕනේ. අඩුගානේ සිවිල් ගුවන් සේවා අධිකාරියේ බලධාරින්ව ගෙන්නන්න තිබ්බා. ඔය කියන අතුරු තහනම් නියෝගය දෙන්න කලින් අර අයර්ලන්තේ තියෙන රක්ෂණ සමාගමත් රුසියාවේ තියෙන ගුවන් සේවයක් කොළඹ නඩු තීන්දුවක්. ඉතින් ඉන්දියාවටත් එනවනේ ඔය රුසියානු ගුවන් සේවය. එහෙනම් ඉන්දියාවේ උසාවියක නුතු වගේ වැඩ කරගෙන තිබ්බනේ අයර්ලන්තෙට. අයර්ලන්ත සමාගමට. එහෙ බැරි හින්දාද මෙහින් කරගන්න ආවේ. ඒක විතරක් නෙමෙයි මට හිතාගන්න බැරි අනිත් කාරණේ තමයි කවුද අර පිස්කල්ද ඒ කවුද කියලා දෙන්න නඩු තීන්දුව අතුරු තහනම් නියෝගයේ දීලා
ලෝක වාර්තාවත් තිබමින් විනාඩි 15ක් අතුරතුර ගුවන් තොටුපළට ප්‍රාදුර්භූත වෙලාතියි. ඒක මං හිතන්නේ මේ බිමින් ගියයි කියලා එ르දියෙන් ගිහිලා තියෙනවා. මොනර කුලවලට මොනතරම් වේගයක් ඇති කරන්න පුළුවන්ද? ගිහිල්ලා බොහොම බලපෑම් කරලා තමයි සිවිල් ගුවන් සේවා අධිකාරිය කාර්යාලයට ගිහිලා තියෙන්නේ. තව මොහොතකින් යන්න තිබිච්ච ගුවන් යානය තමයි නතර කළේ. මේ රටේ මේ ඇතිවෙමින් තිබෙන ආර්ථික ආපදාව මානව ආපදාවක් බවට පෙරලන්නද මේ දැන හෝ නොදැන කට්ටිය කටයුතු කරන්න කියන සැකය බරපතල සැකය අපට තිබෙනවා. විධායකයත් ව්‍යවස්ථාදායකයත් අධිකරණයක් මේ ඔක්කොම අන්නර මානව අපදාව නිර්මාණය කිරීමේ සාමූහික වගකීමෙන් වැඩ කරන බව තමයි අපිට පේන්නේ. මේක ඛේදවාචකයක්. මොනර කොළවලට මේ රටේ පඩනල බිලි දෙන්නේ නැතුව මේ රට ගැන වගකීමෙන් සියලු පාර්ශ්වයන් කටයුතු කර යුතුයි. මේ රාජතාන්ත්‍රික මට්ටමේ ප්‍රශ්න විසඳ ගැනීම සඳහා හෙට දවසේදී ඒ කරුණට අපි යොමු වෙනවා. විශේෂයෙන්ම රුසියානුවන් සමග ගනුදෙනු කිරීමේදී විශේෂයෙන්ම අපි ඔවුන්ට විශාල වශයෙන් කැමැති ඔවුන්ට ආයතනයක් ආරාධනා කරන්න කැමැති මේ ප්‍රශ්නේ විසඳ ගන්න මම හිතන හෙට දවසේදී අධිකරණයේදී සිවිල් ගුවන් සේවා මාත්‍ය නිවාස ප්‍රමුඛතුමාගේ මැදිහත් වීමෙන් ඒ වගේම නීති දෙපාර්තමේන්තුවේ මැදිහත් වීමෙන් මේ සම්බන්ධයෙන් අපීල් උසාවියට යන්නට බලාපොරොත්තු වෙනවා. පෙට්‍රල් සහ ඩීසල් තොග අවසන් වෙමින් පවතින බවට තොරතුරු වාර්තා වනවා. මේ හේතුවෙන් යලිත් ඊයේ සිට ඉන්ධන පෝලිම් දිගු වෙමින් පවතින බවයි අප වාර්තාකරුවන් පවසන්නේ. ඩීසල් බෙදා හැරීමද මේ වන විට සීමා කර ඇති අතර මේ හේතුවෙන් බස් ධාවනයද හෙට සිට සීමා වන බවයි ලංකා පෞද්ගලික බස් රථ හිමියන්ගේ සංගමේ සභාපති ගැමුණු විජේරත්න ප්‍රකාශ කළේ. මේ අතර මාස ගණනාවකට පසු ලාෆ් ගෑස් අද සිට යලිත් වෙළඳපළට නිකුත් කෙරුණා. ඒ විශාල මුදලකින් මිල ඉහළ දමමින් ඒ අනුව ලාෆ් කිලෝග්‍රෑම් 12.5 ගෑස් සිලින්ඩරයක මිල රුපියල් 6850ක් දක්වා සහ කිලෝග්‍රෑම් 5 රුපියල් 2740ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. පසුගිය දිනවල තිබුණු පෙට්‍රල් සහ ඩීසල් සංචිත මේ වන විට අවසන් වී තිබෙනවා. ඒ හේතුවෙන් ඊයේ දිනේ සිට යලිත් දිගු ඉන්ධන පොලිම් දක්නට ලැබෙනවා. මෙතර ඩීසල් තොග සීමා සහිත වීම හේතුවෙන් ප්‍රමුඛතා ලැයිස්තු මත තෝරාගත් ඉන්ධන පිරවුම් කල් වෙත පමණක් ඩීසල් බෙදා හැරීමට තීරණය කර තිබෙනවා. මේ වෙන විට අපේ දිවයින පුරාම තිබෙන පිරවුම් කල් වලට යම්කිසි ක්‍රමවේදයක් යටතේ ඩීසල් බෙදා හැරීම ක්‍රමවත්ව කරගෙන යනවාය කියන තොරතුරු අප වෙත ලැබිලා තියෙනවා. කාලයක ඉඳලම තිබුණේ සීමා කිරීමක් තමයි. අපි මේ තෙල් ප්‍රමාණය ඉතාම කළමනාකරණය කළා තමයි කන්ජල් සංස්ථාවත් ඒ අදාළ මේ තෙල් බෙදා හැරීම කරන්නේ. අද වෙන විට කොළොන්නාව තොග ගබඩාවේ ඩීසල් මෙට්‍රික් ටන් 28000කට වැඩිය තියෙනවා. මුතුරාජ වෙල කඳුලක් නැහැ. හැබැයි ඒ තියෙද්දි ඉන්ධන නිකුත් කරන්නේ නැහැ. ඒ අනුව දිගින් දිගටම ඉන්ධන පෝලිං වෙනවා. හැබැයි එහෙම පෝලිං තියෙනකොට පෝට් සිටියට මෙට්‍රික් ටන් 33000 ඉන්ධන ඇනුම් යනවා. පොළොන්නරුවේ තියෙන හාල් මෝලකට කොළඹ ඉඳලා ලීටර් 33000 ඉන්ධන රව 4-5 යනවා. හෙටින් ඇරෙන්නේ තවත් ඩීසල්, පෙට්‍රල්, භූමි තෙල් පෝලිං දෙගුණ තෙගුණ වෙන සතිය. ඛනිජ තෙල් නීතිගත සංස්ථාව ඩීසල් ලබා දීම සීමා කර ඇති නිසා බස් ධාවනයේද හෙට සිට සීමා කරන බව ලංකා පෞද්ගලික බස් රථ හිමියන්ගේ සංගමේ සභාපති ගැමුණු විජේරත්න ප්‍රකාශ කළා. විශේෂයෙන්ම අපි හෙට දිනේ පැහැදිලිම කියන්න ඕන බස් රථ ධාවනය සීමා කරන්න කටයුතු කරා. බස් රථ 18000 තියෙන ලංකාවේ තියෙන බස් රථ සංචිතයෙන් පෞගේ කාලෙම ධාවනය වුණේ බස් රථ 13000කට ආසන්න ප්‍රමාණයක් කොවිඩ් වලින් පස්සේ. මේ වන විට අපිට මේ ඉන්ධන අර්බුදයත් එක්ක බස් ධාවනය කරන්න හැකියාවක් නැහැ. ඉදිරි සති දෙක තුල අපිට බස් රථ ධාවනය 50%ක් අඩු කරන්න සිද්ධ වෙයි. බස් රථ 6000කට ආසන්න ප්‍රමාණයක් තමයි ලංකාව පුරාම ධාවනය කරන්න පුළුවන්. ඉන්දිය ණය ආධාරයට තේ ලබා දෙන තවත් ඩීසල් තොගයක් ලබන 16 වෙනිදා දිවයිනට ළඟා වීමට නියමිතයි. දැනට ඉන්ධන ලබා දීමට ඉදිරිපත් වී ඇති යෝජනා අනුවක ඇගීම් පිළිබඳ සාකච්ඡාවක් බලශක්ති අමාත්‍ය කංචන විජේසේකරගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. තාක්ෂණික සහ මූල්‍ය කොන්දේසි ඉටු කරන යෝජනා සමග ගිවිසුම් ගතවීම ඉදිරි සතියේදී සිදු කිරීමටද මෙහිදී තීරණය කර තිබෙනවා. මේ අතර මාස ගණනාවකට පසු ලාෆ් ගෑස් සිලින්ඩර අද සිට වෙළඳපළට නිකුත් කෙරුණා. ඒ ගෑස් මෙට්‍රික් ටොන් 3500ක් රැගත් නෞකාවේ ගෑස් ගොඩබෑමත් සමගයි. ලාෆ් ගෑස් සිලින්ඩර්වල මිල ඉහළ දමන බවට පළවන මාධ්‍ය වාර්තා අසත්‍ය බව එම සමාගමේ සභාපතිවරයා ප්‍රකාශ කළද අලවි නියෝජිතින් පවසන්නේ කිලෝග්‍රෑම් 12.5 ගෑස් සිලින්ඩරයක මිල රුපියල් 6850ක් දක්වා ඉහළ දමා ඇති බවයි.
දවස් 100ක්ද මේ පොලිමේ නිල් පාට පොලිමේ ඉන්නවද 730 මේ දැන් කහ පාටෙක් ගන්න. ඉස්සත් මිනිස්සු කොහොමද ජීවත් වෙන්නේ යා? දැන් නම් ඉති ඇති දැන් යන්න කියන්නේ මේ ගොල්ලන්ට. දවස් 100කට පස්සේ ගත්තේ. අවුරුද්දකට පස්සේ. අම්මේ පාට කියන්නද මේ දුක? හඳන්නේ නැහැ අතේ. දවස් 100කට දැල ගත්තේ. ලෝන් ගානක් ගන්න. ආතෙන් දැනවල ගෑස් ඉවරයි. ඊට පස්සේ අපි කොහොමද කන්නේ? රස්සාවක් කරගන්න නැහැ. පොඩි එක 2740. ලොකේ 6850. ඇත්තර වෙලා පොලිමේ ඉන්නද? ඔයෝම තමයි දුක් විඳිනව දැන්. ගෑසුම් ගන්න පොලිමේ හිටිය ගෑස් නැහැ. කිසිම තැනක දැන් දවස් අපි ගණනාවක් ඉඳලා පොලිමේ. උයා ගන්න විදිහක් නැහැ. දරුවන්ට කන්න දෙන්න විදිහක් නැහැ. 21 වන සංශෝධනය හෙට දිනේම කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කළ යුතු බව පූජ්‍ය ඕමල්පේ සෝභිත හිමියන් පවසනවා. තවදුරටත් එය කල්මැරීමෙන් සිදුවන්නේ ජනතා විරෝධය බරපතල ලෙස පාලකීන්ට එල්ලවීම පමණක් බවයි උන්වහන්සේ වැඩිදුරටත් ප්‍රකාශ කළේ. ඒ අද පැවති සර්ව ආගමික මාධ්‍ය හමුවකට එක් වෙමින්. අපි ඉතාමත් පැහැදිලිවම කියනවා බලධාරීන්ට 21 වෙනි විවස්ථා සංශෝධනය හෙට දවසේ ඉදිරිපත් කළ යුතුයි. එසේම එය පාර්ලිමේන්තුවේදී 3-2 බලයක් ලබා දී 21 වෙනි විවස්ථාව සම්මත කළ යුතුමයි. අපි මන්ත්‍රීවරුන් 225ටම කරුණාවෙන් මතක් කරනවා, ඔබ විසින් තමයි මේ දක්වා මේ සියලු වැරදි කරන්නට ඔබ තමයි වග කිව්වොත් ඔබේ යුතුකම ඉටු කළ යුතුයි. එසේ ඔබ යුතුකම ඉටු නොකළොත් අපි යලි යලි කියනවා, යස්ස අස්සුමුකෝ රෝදං විපාකම් පටි සේවති, මහජනතාවගේ ප්‍රතික්‍රියාවන්ට ඔබට මුහුණ දෙන්න සිදුවෙනවා මයි. ඒ මුහුණ දෙන්න සිදුවන ප්‍රතික්‍රියාව ඔබට විඳින්න වෙන්නේ කඳුළු මුසු මුහුණින් මයි. අරගල කරුවන් කිව්වා ගෝට ගෝ හෝම් කියලා. ගෝටහබේ රාජපක්ෂට ගෙදර යන්න කියලා කිව්වා. රාජපක්ෂවරුන්ට ගෙදර යන්න කියලා කිව්වා. ඒ කාරණාවේදී තවමත් ගෝඨාභය ඒ සම්බන්ධව කිසිදු ක්‍රියාමාර්ගයක් ගන්නේ නැහැ. 18 වෙනි සංශෝධනය ගෙනාවා, 19 වෙනි සංශෝධනය ගෙනාවා, 20 වෙනි සංශෝධනය ගෙනාවා. මේ සේරම ලංකාවේ ඓතිහාසික වශයෙන් බැලුවාම එක පුජ්‍යලේකුගේ එක පවුලක අවශ්‍යතාවය වෙනුවෙන් තමයි මේ ආණ්ඩුකම් ප්‍රතිසංස්කරණ ඔක්කොම ගෙනල්ලා තියෙන්නේ. මේක මහා අවාසනාවක්. පුද්ගලයන් කේන්ද්‍ර කරගත්තු ව්‍යවස්ථා සංශෝධනයන් තවදුරටත් කරන්නට අවශ්‍යතාවයක් නැහැ. මේ එක පුද්ගලයෙකුට හැම විෂයක් පිළිබඳවම විශේෂඥතාවයක් කොහෙත්ම තියෙන විදියක් නැහැ. අපි ඒක හොඳටම අත්දැක්ක. ආරක්ෂක අමාත්‍යාංශය ජනාධිපතිවරයාට තිබුණට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. නමුත් ඊට සම්බන්ධ නැති කිසිම අමාත්‍යාංශයක් හෝ ආයතනයක් පවරා ගැනීමට හෝ අත්කර ගැනීමට හෝ මේ ඇමතිවරු වෙනස් කිරීමේ තියෙන හැකියාව 21 වෙනි ව්‍යවස්ථා සංශෝධනයෙන් වළක්වන්නට අවශ්‍යයි. ඡන්දේ දාලා තමයි ඇමතිවරු ඕගොල්ලන්ව පාර්ලිමේන්තුවට යව්වේ. ලබන පාර ඡන්දේ නොදා ඕගොල්ලන්ව අපිට ගෙදර තියන්නත් පුළුවන්. ඒ හැකියාව ජනතාව සතුයි. අනුරාධපුර දිස්ත්‍රික්කයේ පවතින වේමෝල් වලින් සහල් නිෂ්පාදනය කළ හැකේ තවත් සති 2කට පමණක් බව සුළුහා මධ්‍ය පරිමාණ වේමෝල් හිමියන් පවසනවා. පොහොර සහ ඉන්ධන අර්බුදය නිසා මෙවර යලකන්නේත් විශ්වාස නැහැ. යලකන්නේ වගා කටයුතු ආරම්භ කරන්න තවමත් ගොවියන්ට හැකියාවක් නැහැ. වගා කටයුතු ආරම්භ කරන්න වෙනදට ගොවිබිම්වල ඉන්න ගොවියන් දැන් ඉන්නේ මහපාරේ. ඒ ඩීසල් සහ භූමි තෙල් ගන්න. මේ පොළොන්නරුවේ ගොවියන් තෙල් පෝලිම්වල රැඳී සිටි ආකාරයයි. ඉතල් ටික දෙපාරට හමුනේ මේ ටිකක් ගෙනල් තියලා ඉතුරු ටික ගන්න අද ඉන්නවා. දවස් 7ක් මෙතන. ඔය ඉතින් කියලා වැඩකුත් නැහැ. ඉතින් බීරියලියට වේර ගහන්නවා ගන්නේ. අපි හරක්ට දුන්නානේ. දැන් ඉතින් හරක් ටික ඉන්නා පාර්ලිමේන්තුවේ. ඒවුන් අරන් හාන්න තමයි වෙන්නේ. ඩීසල් නැති නිසා අද ගලින් බිඳුන වේව ඉන්ධන පිරවුම් හල ඉදිරිපිට විරෝධතාවයක්ද පැවැත්වුණා. ගොවියන් B133 ගලින් බිඳුන වේව කැකිරාව මාර්ගය අවහිර කරමින් මෙම විරෝධතාවය ක්‍රියාත්මක කළා. ෂෙඩ් එකේ ලාම් තෙල් තියෙනවා කියලා නෑ. පෙට්‍රල් ලීටර් යම් ප්‍රමාණයකුයි ඩීසල් යම් ප්‍රමාණයකුයි තමයි අර අත්‍යවශ්‍ය සේවා සඳහා තියාගෙන ඉන්න එකක් තියෙන්නේ. දැන් AGA මහත්තයත් නෑ මේක පිළිබඳව
අද අපට කතා කරගන්න. අනුරාධපුර දිස්ත්‍රික්කයේ පෙර පැවති වීමෝල් දහසක ප්‍රමාණය වෙනුවට සක්‍රියව පවතින්නේ වීමෝල් 70ක් බව සුළු හා මධ්‍ය පරිමාණ වීමෝල් හිමියන් පවසනවා. සක්‍රියව පවතින වීමෝල් 70න් සහල් නිෂ්පාදනය කළ හැක්කේ තවත් සති දෙකකට බවයි ඔවුන් පැවසුවේ. ආහාර හිඟයට විසඳුමක් ලෙස හිඟුරක්ගොඩ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ මින්නේරිය රොටවේව ග්‍රාමයේ ගොවි ජනතාව තමන්ට හැකිය අයුරින් ඉතා සාර්ථකව එළවළු වගාවක් සිදු කර තිබුණා. තමන්ගේ නිවසේ දෛනික පරිභෝජනය සඳහායි ඔවුන් මෙලෙස වගාවන් සිදු කර තිබුණේ. අපි වගා කරලා තියෙන්නේ මේ වැටකුළු හදලා තියෙනවා, අපි මේ එළබටු තිබ්බටු ඒ වගේ දේවල් තමයි අපි හදන්නේ. අපි ගොවි ජනතාවකිනුත් ඉල්ලන්නේ පොඩ්ඩ පොඩ්ඩ හරි තමන්ට කෑමට හරි කමන්නේ මේ ගෙවුතු වගාවක් වගේ වාගේ හරි දාලා තමන්ට කෑමට හරි කමන්නේ මේ හදාගන්න කියලා. රජයෙන් අපි ඉල්ලනවා පොහොර ටිකයි තෙල් ටිකයි බීජ ලබා දෙන්න පුළුවන් නම් ඒවත් කමන්නේ කොහොම හරි අපිට හදන්න. අපි ඉතින් මේ වාගේ වැඩ කළා තමයි ළමයි ඉස්කෝලේ අරින්නේ හැමදේම කරගන්නේ. පිටරටින් ගෙන්වන භාණ්ඩවල මිල වගේම අපේ රටේ අලබතලවල ඉඳලා සෑම දෙයකම මිල අද රොකට් වගේ වේගෙන් ඉහළ යමින් තිබෙන්නේ. දැන් පොලට හරි කඩේකට හරි ගිහිල්ලා බඩු ගන්න අයට වඩා ඒක බලලා එන අයයි වැඩි. එළවලු වලටත් අත් වෙලා තියෙන්නේ ඒ වගේ ඉරණමක්. මෙවැනි විට අපේ රටේ පවතින ප්‍රධාන ගැටලුවක් තමයි ඩොලර් නැතිකම. ඩොලර් අර්බුදයත් එක්ක අපේ රටේ මිල ඉහළ ගියේ නැති දෙයක් අද හොයාගන්නත් නැහැ. ඉන්ධන ගෑස් ඖෂධ විතරක් නෙමෙයි පරිප්පු ඇටේ ඉඳලම මිල අකණ්ඩව ඉහළ ගිහින්. මේ මිල ඉහළ යාම ඔය මැති ඇමතිවරුන්ට කවදා දැනෙයිද දන්නේ නැහැ. හැබැයි කවදාවත් දැනෙන එකකුත් නැහැ. නමුත් මේ රටේ ඉන්න දුප්පත් ජනතාවගේ ඉඳලම මධ්‍යම පාන්තිකයා දක්වාම මේ මිල ඉහළ යාම නහයටත් උඩින් ගිහින් අවසන්. ඒ තරමටම අද බාණ්ඩ මිල ඉහළ ගිහින්. ජෙට් එක වගේ ඉහළ යන එළවලු මිල පිළිබඳවයි අපි අද මේ සොයා බැලුවේ. කුකුළු මස් රුපියල් 1200 තික්මවල ගිහිල්ලා. වේගෙටම අපේ ආදායම නම් ඉහළ යන්නේ නැහැ. ආදායම ඉහළ යනකම් හෝ බාණ්ඩ මිල පහළ යනකම් බලන් හිටියොත් අපේ දරුවන් මන්ද පෝෂණයට තව තවත් ගොදුරු වේවි. මේ නිසා තමන්ගේ නිවසේ ඇති දේශීය ගුණදායක ආහාර හඳුනාගෙන දරුවන්ව මන්ද පෝෂණයෙන් බේරාගමු. මේ පිළිබඳව කතා කළ වෛද්‍ය සේනක ගමගේ. අපි දකිනවා කුඩා දරුවන්ගේ මන්ද පෝෂණය ඉතා වේගෙන් ඉහළ යමින් පවතින අවස්ථාවක්. ඔබ පෝෂණය වෙනුවෙන් විශාල වියදම් මුදලක් වැය කිරීමට අවශ්‍ය වෙන්නේ නැහැ. අපි කියනවා මුරුංග කියන ශාකයේ මුරුංග කොළවල ඇඟට අවශ්‍ය වෙන ප්‍රෝටීන් විශ්සම තියෙනවා. වැඩිපුර යකඩ තියෙනවා. ඒ වගේම ෆෝලික් ඇසිඩ් තියෙනවා, කැල්සියම් තියෙනවා. ඒ නිසා මුංචි දරුවට මුරුංග කොළ වලින් ඔබට මැල්ලුමක් දෙන්න පුළුවන් නම්, ඔබේ බතර මුරුංග කොළ දාන්න පුළුවන් නම්, මුරුංග කරල්ලි හොද්දක් හදලා දෙන්න පුළුවන්. ඇත්තටම මේ යකඩ උණු දාගෙන අපිට මිදෙන්න පුළුවන්. ඔතන විතරේකට අවශ්‍ය වෙන ප්‍රෝටීන් අපිට පොස්සට 3කින් ලබා ගන්න පුළුවන්. මේ ආහාර ඔබේ පවුලට එකතු කර ගන්න පුළුවන්. ඔබට පෝෂණ උණුතාවයක් හා කිසිම මන්ද පෝෂණයක් කලින් දෙන්නේ නැහැ. සමගී ජන බලවේගය හෙට සිට දෙවැන්ත වගා සංග්‍රාමයක් ආරම්භ කරන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස පවසනවා. ඒ සමගී ජන බලවේග ප්‍රධාන කාර්යාලයේදී කළුතර දිස්ත්‍රික් සමාජ මාධ්‍ය ක්‍රියාකාරීන් සමග අද පැවති හමුවකට එක් වෙමින් වසර දෙකහමාරක රාජපක්ෂ සාපේ ඛේදවාචකයේ නිර්මාණය වෙලා හමාරයි. ගර්භණී මව්වරුන්, ලදරුවන්, දරුවන්ගේ මන්ද පෝෂණ මට්ටම ඉහළ ගිහින් මුලදි මේ අපි කතා කරනකොට අපිට හිනා වුණා. සෝෂල් මීඩියා ප්‍රතිචාරය කාන්තාවන්ගේ සෞඛ්‍ය ක්ෂේත්‍රය ගැන කතා කරනකොට සමච්චල් කරා. අද රටේ බරපතල ආහාර හිඟයක් නිර්මාණය වෙමින් පවතී. අවුරුදු දෙකහමාරක් කෘෂි රසායන පොහොර, රසායන ද්‍රව්‍ය, වල්නාශ, කෘමිනාශක යෙදවුම් සියල්ලක්ම තහනම් කරලා කාබනික විතරයි හරියන්නේ කියලා මේ රටේ මහා වගා විනාශයක් කරලා දැන් කියනවා පැල කරන්න, දැන් කියනවා වගා කරන්න. සමගි ජන බලවේගයේ අපි හෙට දින සිට දෙවන්ත වගා සංග්‍රාමයකට අපි සැලසුම් කරලා මේ රටේ ග්‍රාම නිලධාරී වසම් 14022 පුළුවන් හැම පවුලක්ම සම්බන්ධ කරගෙන ආහාර සුරක්ෂිතභාවය තහවුරු කරන්න අපි දීප ව්‍යාප්ත වැඩසටහනක් ආරම්භ කරනවා. සිනමාවේ සෝකිරි කෙල්ල නම් අනුවර්ත නාමයෙන් හැඳින් වූ ප්‍රවීණ රංගන ශිල්පිනි සුමනා අමරසිංහ මහත්මිය අභව ප්‍රාප්ත වී තිබෙනවා. මේ යන විට ඇය 74 වන වියෙහි පසු වුණා. මායයි නීරේ කන්දවති එහා
ප්‍රවීණ රංගන ශිල්පිනී සුමනා අමරසිංහ මහත්මිය අභාප්‍රාප්ත වී තිබෙනවා. 74 බිහි පසු වුණ ඇය හදිසි අසරීපතත්වයක් මත රෝහල් ගත කිරීමෙන් පසුවයි අභාප්‍රාප්ත වී ඇත්තේ. ශ්‍රී ලාංකීය හෙළ සිනමාවේ සෙම ටෙලි නාට්‍ය ශාස්ත්‍රයේද වර්ණවත් තාරකාවියක් ලෙස ඇය බැබළුණා. ඇයටම ආවේණික වූ සුන්දර රංගන පිලාසය හේතුවෙන් සිනමාවේ සූකිරි කියලා ලෙසින් ඇයව ආමන්ත්‍රණය කරනු ලැබුවා. දුව මගේ දුව මාව වරදවා තේරුම් ගන්න එපා දුව. අනේ මන් දන්නේ මේ ඔක්කොම ප්‍රශ්න විසඳුනාට පස්සේ කවුද මේ කෑ ගහන හාදිය? මෙරට සිනමාපේ නිෂ්පාදන, ගායනය, සහාය අධ්‍යක්ෂණය සහ සහාය සංස්කරණය යන අංශ සඳහා දායක වූ එකම නිලිය වූයේද සුමනා අමරසිංහ මහත්මියයි. ටොම්පචයා තනගිරව් සුදු පිරුවට වැනි චිත්‍රපට ඇය නිෂ්පාදනය කළ චිත්‍රපට අතර ප්‍රමුඛයි. දුලීකා මිහිදුම් සිහින, කඩවුණු පොරොන්දුව, ගෙදර පුතුන් අම්මා යන නිර්මාණ සුමනා අමරසිංහයන් කලා ලොවේ දැබන්තේකු ලෙසින් ඔසවා තැබූ නිර්මාණයි. කඩවුණු පොරොන්දුව නව නිර්මාණයේ ඇය කළ රංගනය වෙනුවෙන් සරසවි කුසලතා සම්මානයෙන්ද පිදුම් ලැබුවා. හතර පෙරලිය සිනමා කෘතියෙන් ඇයසේ ජීවන සහකරු තෝරාගත් අතර ඔහු ප්‍රවීණ රංගන ශිල්පී රෝහිත සිල්වායි. ඔහු සිංහල සිනමාවේ දැවැන්ත නිෂ්පාදකයෙකු සේම දක්ෂ රංගන ශිල්පියෙකු වූවා. ඔවුන් දෙදෙනාගේ එකතු වීම ශ්‍රී ලාංකීය සිනමාවට ගෙන අපේ දැවැන්ත වූ සවියක්. දශක 6කට වැඩි කාලයක් තුළ ශ්‍රී ලාංකීය සිනමාවේ ජනප්‍රිය තාරකාවියක් ලෙස වැජඹුණ ප්‍රවීණ රංගන ශිල්පිනී සුමනා අමරසිංහ මහත්මියගේ අභාවය වෙනුවෙන් වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලයේ බලවත් සංවේගය. දැන් රටවට අපවත් කිහිපයක් කැටේ. ලෝක පරිසර දිනේ අදයි ඊට සමගාමීව ප්‍රදේශ කිහිපයක වැඩසටහන් සංවිධානය කර තිබුණා. 2022 දෙවන පාසල් වාරයේ හෙට සිට ආරම්භ වනවා. ඒ සඳහා පාසල් පිරිසිදු කිරීම සිදු කෙරුණේ මෙලෙසින්. අද දින සියත සුන්දර ඉරිදා වැඩසටහනට එක්වුණේ ප්‍රවීණ සංගීතඥයෙකු වන දර්ශන රුවන් දිසානායක මහතයි. එහිදී ඔහු සියත ප්‍රවෘත්ති විශේෂ ඇගයීමකට ලක් කළා. බොහොම ස්තුතියි. මේ ඇත්තට මේකට ආවෙත් මේ වෙලාවේ මම මගේ ෆේස්බුක් එකේ දැම්මා. මම ඔයගොල්ලෝගේ ප්‍රවෘත්ති බැලුවා. අනිත් අයට මොන මොන හරි එජෙන්ඩාස් තියෙනවා කියලා මට පේනවා. මේ මොකක් හරි වෙන වෙන පක්ෂ වලට සහ ඒගොල්ලන්ගේ වෙන පෞද්ගලික න්‍යායපත්‍ර අනුවයි එහෙම වෙන්නේ. නමුත් ඔබ අර ජීවිත පරිත්‍යාගයෙන් වැඩ කරනවා කියන්නේ ඔබ ආයතනයේ නිවුස් එක, ඒකට මම ගරු කරනවා. ඒ නිසා තමයි ඇත්තටම මට එන්නේ තුමයන්. හොඳයි, ස්තුතියි. හොඳයි. මහසෙන් නමින් හඳුන්වන දල ඇතා මේ දිනවල සෝමාවතිය ජාතික වන උද්‍යානයේ සැරිසරන බව වාර්තා වෙනවා. දල දෙක එකමත එක පිහිටා ඇති මහසෙන් වසර 7කට පසුයි අපට දැක ගන්නට ලැබෙන්නේ. විදේශ කටයුතු අමාත්‍ය මහාචාර්ය ජීඑල් පීරිස් සහ ශ්‍රී ලංකාවේ චීන තානාපති චීචෙන් හොන් මහතා අතර හමුවක් පසුගියදා පැවැත්වුණා. ඒ මෙරට විදේශ කටයුතු අමාත්‍යංශයේදී. ප්‍රවෘත්ති අවසන්. ඔබට නිරෝගී බව සහ ආරක්ෂාව. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.